හෙලෝ හෙලෝ මගේ ලස්සන ළමයි. ඔන්න ඉතින් මේ දවස්වල හැමෝම අහන ප්‍රශ්නයක් තමයි අක්කි ඔයා ෆ්ලැට් ස්ලිපර්ස් කරන්නේ නැද්ද? හීල්ස් විතරද කරන්නේ කියලා. අනේ නෑ නෑ මම ෆ්ලැට් ස්ලිපර්ස් කරනවා. ඔන්න ඉතින් මම අද හීල්ස් අරගෙන ආවේ නෑ, ෆ්ලැට් ස්ලිපර්ස් සහ ෆ්ලැට් ෆෝම් ස්ලිපර්ස් වල වීඩියෝ එකක් තමයි ඔන්න අරගෙන ආවේ. ෆ්ලැට් ස්ලිපර්ස් ගොඩාක් යනවා ළමයි. මම ඒ අතරේ තමයි හීල්සුත් කරන්නේ. මොකද දෙකම මට එන ඕඩර්ස් නිසා. ඉතින් මුලින්ම මෙන්න මේ අතේ තියෙන එකෙන් පටන් ගන්නම්. මේ දෙක ළමයි හරිම ලස්සනට දාන්න පුළුවන්. මෙන්න මේකට ආදේශකයක් විදියට තමයි කරේ. සමහරුන්ට මේක දාගන්න අමාරු හින්දා මෙන්න මේක බකල් එකක් එක්ක දැම්මා. මොකද මේකේ ගැටේ අස්සෙන් දාන්න ඕන නිසා ඒක සමහරුන්ට කරදරයක් නේ. ඉතින් ඒක මට කියලා මුලින්ම කරවගත්ත යුනිවර්සිටි එකක ගර්ල් කෙනෙක්. අක්කි මට නිතරම ගලවන්න දාන්න අමාරු නිසා මේ විදියට මං කිව්වා එහෙනම් මෙහෙම කරමු කියලා. ඉතින් ඔන්න එයා තමයි මේ ස්ලිපර් එක මුලින්ම හදාගත්තේ. ඉතින් මේකෙන් ෆුල් ගෝල්ඩ් එකක් තියෙනවා, මේකත් තියෙනවා. ඉතින් ඔන්න මේ ෆ්ලැට් දෙක ඕගොල්ලන්ට ෆ්ලැට් ෆෝම් ටයිප් එකකින් වුණත් ගන්න පුළුවන්. හරිම පහසුවෙන් දාන්න පුළුවන් දෙකක්. හරිම ලස්සන ස්ලිපර්ස් දෙකක්. ඔන්න ඉතින් ඕගොල්ලෝ මේ ස්ලිපර් එක මගේ පේජ් එකේ දකිනවනේ. මේක ෆ්ලැට් ටයිප් එකෙන් දැක්කා, ෆ්ලැට් ෆෝම් ටයිප් එකෙන් දැක්කා. ඉතින් ඔන්න අද යනවා වෙජස් දෙකක් විදිහට. මේක 2.5 inch wedges දෙකක්. මේකම 2 inch wedges දෙකකුත් දැකලා තමයි ඒ කස්ටමර් අපිට මේක රික්වෙස්ට් කරේ. ඉතින් මේක හරිම ලස්සනයි. ඔන්න ඉතින් මෙයා මගෙන් පර්චේස් කරගන්න පුළුවන් ළමයි. ඉතින් ඒකේ 1.5 inch wedges වල ඉඳලම ඔන්න අපි ළඟ අවైలබල් තියෙනවා. ඒ වගේම තමයි ඔන්න මේක. මේකත් ළමයි 3 inch wedges දෙකක්. මේක හරිම ට්‍රෙන්ඩ් වුණා. මේක ඉතින් ගොඩාක් කොට අයට උනත් උස අයට උනත් හරිම ලස්සනට පහසුවෙන් දාන්න පුළුවන් දෙකක්. ඉතින් ඔන්න මේවා එච්චර බර නෑ ළමයි. බරද කියලා අහන අයට මේවා එච්චර බර නෑ. හරිම පහසුවෙන් දාන්න පුළුවන්. මේ ස්ලිපර් එක ඔයගොල්ලෝ දැකලා තියෙනවා. ඉතින් ඒක ෆ්ලැට් එකක් විදියට තමයි අපෙන් අද දවසේ කස්ටමර් රික්වෙස්ට් කරලා හදාගත්තේ. ඔන්න ඉතින් මේකෙත් ෆ්ලැට් දෙක තියෙනවා. මේක ඔයගොල්ලන්ට ෆ්ලැට් ෆෝම් එකෙන් වුණත් කරගන්න පුළුවන්. මේකේ හයිට් එක වැඩි කරලා වුණත් කරගන්න පුළුවන්. ඒක තියෙනවා 1.5 ඉඳලා 3 inch වෙනකන්. මෙන්න මේක. ඉතින් ඔන්න මගේ පේජ් එකේ මුලම තියෙන ස්ලිපර්ස් තමයි මෙන්න මේවා. ළමයි දැන් මම අලුතෙන් හදන ඒවා විතරක්ම බලන්න එපා. මාර ලස්සන ස්ලිපර්ස් තියෙනවා ඉස්සරත් හදපු ඒවා. ඉතින් ඒවා වුණත් ඔයගොල්ලන්ට පුළුවන් මගෙන් පර්චේස් කරගන්න. ඒ විදිහට යන දෙකක් තමයි එන්නේ ඒක. මේකත් ඔන්න ෆ්ලැට් ෆෝම් ටයිප් එකට තමයි තියෙන්නේ. මේකෙත් කලර්ස් කිහිපයක්ම තියෙනවා. ඒක පල්ලෙහාට පල්ලෙහාට ගියොත් පේජ් එකේ බලා ගන්න පුළුවන්. ඒක අපිට පුළුවන් ෆ්ලැට් ෆෝම් විදිහට, ෆ්ලැට් විදිහට, වෙජස් විදිහට යන ඔන්න ඔය තුන් විදිහටම දෙන්න. මෙන්න මේ දෙකත් අද තියෙනවා. මේකත් ළමයි ඔයගොල්ලන්ට ෆ්ලැට් ෆෝම් ටයිප් එකෙන් වුණත් දෙන්න පුළුවන්. මේ තමයි අනිත් ට්‍රෙන්ඩ් වුණ දෙක. මේකේ ෆ්ලැට් දෙක ඔයගොල්ලෝ ගිය දවස් ටිකේම දැක්කනේ. ඉතින් ඔන්න අද තියෙනවා ෆ්ලැට් ෆෝම් ටයිප් එකට රවුන්ඩ් ෂේප් එකේ. ඒ වගේම තමයි මෙන්න මේකෙන් දෙකකුත් අද දවසේ තියෙනවා. අනිත් එක තමයි මෙන්න මේක. මේක ඔන්න අද ෆ්ලැට් ෆෝම් ටයිප් එකට තමයි තියෙන්නේ. ෆ්ලැට් දෙකක් වුණත් ඔයගොල්ලන්ට පර්චේස් කරන්න පුළුවන්. ඔන්න ඔය විදිහට තමයි අද දවසේ මගේ ඔඩර්ස් ටික රෙඩි වුණේ. එහෙනම් ඔයගොල්ලන්ට කරන් තියෙන WhatsApp එකට මැසේජ් එකක් දාන්න. මැසේජස් ගොඩක් තියෙනවා. ඉන්ක්වයරිස් ගොඩක්, ඒ කියන්නේ බලා ගන්න අමාරු තරම්. පොඩ්ඩක් ඉවසීමෙන් බලාගෙන ඉන්න ළමයි, ඉක්මනට රිප්ලයි එකක් දෙන්නම්. බයි..